සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ නිලුස් රෙසිපි YouTube channel එක සමගයි. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්න හදන්නේ ඩුබයි වට්ටක්ක තෙල් දාගන්න විදිහ. ඉතින් ඔයාලා මගේ channel එකට කැමති නම් මගේ channel එකත් subscribe කරන්න. එහෙනම් අපි බලමු ඩුබයි වට්ටක්ක තෙලට හදන්න ඕන කරන දේවල්. ඩුබයි වට්ටක්ක ග්‍රෑම් 500ක්, කරපිංචා, රම්පේ, ඉඟුරු, අමු මිරිස්, සුදු ලූණු, බැදපු නැති 3-5, තෙල්, කෑලි මිරිස්, උම්බලකඩ, කහ කුඩු ස්වල්පයක්, ලුණු කුඩු, එනසාල්, දූදුරු, කුරුඳු පොතු සහ රට ලූණු. මේ දේවල් තමයි අපේ ඩුබයි වට්ටක්ක තෙලට හදාගන්න ඕන වෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම වට්ටක්කකට දාගන්න ඕනේ ලුණු කුඩු, කහ කුඩු, 3-5, සහ කෑලි මිරිස්. දාගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් අපි කලවම් කරගෙන ඉවරයි. එහෙනම් අපි බලමු තෙල් දාගන්න විදිහ. මේ වගේ සාස් පානකට තෙල් ටිකක් දාගෙන රත් කරගන්න ඕනේ. තෙල් රත් වුණාට පස්සේ එනසාල්, සූදුරු, කුරුඳු පොතු දාගන්න ඕනේ. දැන් ඊළඟට ඉඟුරු, රම්පේ, කරපිංචා, සුදු ලූණු, අමු මිරිස් ටික දාගෙන තෙම්පරාදු කරගන්න ඕනේ. සුදු ලූණු ටිකක් තෙම්පරාදු වුණාට පස්සේ රට ලූණු ටික දාගෙන තෙම්පරාදු කරගන්න ඕනේ විනාඩි 3-4ක් විතර. දැන් ලූණු ටික හොඳට තෙම්පරාදු වෙලා තියෙන්නේ. දැන් මේකට දාගන්න ඕනේ වට්ටක්ක ටික. වට්ටක්ක ටික හොඳට කලවම් කරගෙන ඒකටම උම්බලකඩ ටිකක් දාගෙන කලවම් කරගන්න ඕනේ. දැන් වට්ටක්ක ටික පියනකින් අහගෙන විනාඩි 10ත් 15ත් අතර වගේ උයා ගන්න ඕනි. ඉතින් මෙන්න මේ වගේ හොඳට වට්ටක්ක කෑලි ටික ඉදුණාට පස්සේ අපේ ඩුබයි වට්ටක්ක එක ලෑස්ති.
ඉතින් මෙන්න මේ විදිහට තමයි ගමේ විදිහට රසට ඩුබයි වට්ටක්ක තෙල් දාගන්නේ. ඉතින් ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් ඔබන්න. එතකොට ඔයාලට මගේ අලුත්ම රෙසිපි බලා ගන්න පුළුවන්. එහෙනම් අලුත් රෙසිපි එකකින් හමු වනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.